ඉතින් කොහොමද අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ කේක් බ්‍රෝ ඉතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් සමගයි. ගොඩක් දෙනෙක්ට දෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ ගේම්ස් ලැග් වෙනවා, ගේම්ස් ඉර වෙනවා. ගොඩක්ම ගේම්ස් ලෝඩ් වෙන්නේ නැහැ. මොකද ගේම් උදාහරණයකට ගත්තොත් ගේම් මෙනු එක තියෙනවා හැබැයි ට්‍රැක් එක ලෝඩ් වෙන්නේ නැහැ, ගේම් ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙන්නේ නැහැ. ඒ මොකක්වත් නෙමෙයි. ඒකට බලපාන ප්‍රධානම හේතුව ඔයාගේ RAM එකේ ඉඩ අඩුවීම. ඉතින් අපි කොහොමද මේ RAM එක ඉඩ වැඩි කරගන්නේ? හරි සරල දෙයක් කරන්න තියෙන්නේ. ඕගොල්ලෝ යන්න Play Store එකට. Play Store එකට ගිහම මේ වගේ චූටි ඇප්ලිකේෂන් එකක් ඕන වෙනවා. ඒ Swap No Root කියලා ගහන්න ඔයාගේ search bar එකේ ගහපු ගමන් එතන වැටෙන මුල්ම icon එක. ඔයාලට පේනවා ඇති මෙන්න වැටලා තියෙනවා මුල්ම icon එක. මේක තමයි කරන්නේ Swap No Root. මාතර පාවිච්චි කරන කෙනා නම් මෙතන ඇග්‍රීමන්ට් එකක් ඉල්ලයි. එතන ඔයා සයින් එකක් දෙන්න. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි යන්නේ. 512 කියලා තමයි මුලින්ම පෙන්නන්නේ ඔයාලට. මොන හරි ඇලෝ ඉල්ලුවොත්, ඩෙනි ඇලෝ කියලා ඉල්ලුවොත් අනිවාර්යෙන්ම ඇලෝ දෙන්න. මම කරන විදිහටම කරන්න. මෙන්න මේ create swap කියන එකේ උඩ දැන් create swap කියන එක උඩ ටච් කරන්න. ටච් කරපු ගමන් මෙන්න මෙහෙම ඉල්ලයි. ඔයාගේ සමහර විට කුයින්ස් නැත්තම් වැටයි මේ කුයින්ස් ඉල්ලලා එහෙම වුණත් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ යට තියෙනවා earn credits කියලා. අන්න ඒකෙන් මුලන් අපිට credit එකක් ගන්න. ඒකෙන් අරගෙන create swap එකක් හදාගන්න. අපි දැන් මේ swap එක උඩ ටච් කරමු. ඔයාලට කැමති ගාන මේ MB 512 එක උඩ අයින් කරලා දාගන්න පුළුවන්. ඔයාලට අයින් කරගන්න ඉඩ ප්‍රමාණය RAM එකේ හදා ගන්න ඕනේ MB ප්‍රමාණය හදාගන්න. මේක ඇත්තටම වෙන්නේ ෆෝන් එකේ තියෙන ඉන්ටර්නල් ස්ටෝරේජ් එක RAM එකයි RAM එක ස්ටෝරේජ් එකට මාරු වෙන එක. ඉන්ටර්නල් ස්ටෝරේජ් එකෙන් කොටසක් ගලවන් ගිහලා RAM එකේ හයි කරන එකයි මේ ඇප් එක කරන්නේ. ඔයාලට පේනවාද මේක ක්‍රියේටින් වෙන ගමන් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා හිතනවා නම් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම KK Bro subscribe කරන්න. මේ වගේ සුපිරි වීඩියෝ අරගෙන එනවා. හරි දැන් ඔයාලට පේනවාද ක්‍රියේටින් සබ් ෆයිල් කියලා වැටෙනවා. ටික වෙලාවක් යනවා මේ සබ් ෆයිල් එක හදන්න. ටික වෙලාවක් ඉමු. හරි ඔයාලට පේනවාද ස්ටෙප් එක හදලා තියෙනවා. මෙන්න මේ වගේ ස්ටෙප් ෆයිල් successfully created වැටෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන දැන් මෙතනින් වෙන එක කියන්නේ data connection on කරගෙන තියාගන්න ඕනේ මේ වැඩේට. හරි. හරි. එහෙනම් දැන් ඔයාගේ RAM එක පිරලයි තියෙන්නේ. ඔයාලට කැමති MB ප්‍රමාණයක් මේ බාරගෙන ගන්න. ඔයාලට කැමති විදියට ඔයාගේ ඉඩ හදාගන්න පුළුවන්. හරි එහෙනම් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් කියලා නම් වරම ගන්නට බලන්න ෂෙයා කරන්න, ලයික් එකක්, කමෙන්ට් එකක්, ෂෙයා එකක් මතකෙටව දාන්න. අනිවාර්යයෙන්ම KK Bro subscribe කරන්න. එහෙනම් අදට ගිහින් එන්න සුබ දවසක්. මෙයාට තව වීඩියෝ ඕන කියලා හිතනවා හරි කමෙන්ට් එකක් දාන්න. මොනවාරි ප්‍රශ්න ගැටලු මෙහෙම මතුවුණා නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මොබයිල් නම්බර් එකක් දාන්නම් මම. ඒ නම්බර් එකට කතා කරන්න. එහෙනම් KK Bro අදට නවතිනවා. ගිහින් සුබම සුබ දවසක්. ටටා.